සුබ දවසක් වේවා ආදර අම්මේ තාත්තේ දුවේ පුතේ. තවත් ලස්සන දවසක මං කැමති ඔබත් එක්ක වේදා ගන්නට හීබ්‍රු පුතේ 10 වෙනි පරිච්ඡේදයේ 24 සඳහන් වෙනවා කොහොමද අපේ ක්‍රියාකාරකම් අනිත් අයව මොටිවේට් කරන අනිත් අයගේ ජීවිතයට පණිවිඩයක් දෙන අනිත් අයගේ ජීවිතයට අභිප්‍රේරණයක් කරන දෙයක් බවට පත් වෙන්නේ කියලා. අපි හැම කෙනාටම සුදෝ ස්වාමින් වහන්සේ දීලා තියෙන ස්කිල්ස්, ඒ කියන්නේ අපේ හැකියාවන් තියෙනවා, අපේ පුරුදු තියෙනවා, අපේ කතා බහ තියෙනවා, අපි කරන කියන දේවල් තියෙනවා. මේ හැම දෙයක් තුළම අපේ ජීවිත පැවැත්මම තුළ රත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ තව කෙනෙක්ව එක්ක මොටිවේට් වෙනවා. එහෙම නැත්නම් ඩී මොටිවේට් වෙනවා. අපිව ජීවිතේ ඉස්සරහට යන ඍෂා එයාට මෙහෙම පුළුවන් නම් ඇයි මට බැරි කියලා කියලා හිතන ආකාරයට ඒ සිතුවිලි ගලාගෙන එන්නට පටන් ගන්නවා. එහෙම නැත්නම් අපරාධි මගේ ජීවිතය හරි කාලකන්නේ. මම අනිත් අයගේ ජීවිතයට කිසිම ජීවත් වෙන්නම් වාලේ ජීවත් වෙනවා. කිසිම ගතියක් නැහැ, ජවයක් නැහැ, බලයක් නැහැ කියන මෙන්න මේ හැඟීම හැඟෙන්නට පටන් ගන්නවා. ඉතින් හොඳම දේ තමයි රත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ එහෙමනම් තව කෙනෙකුට අපිව දැක්කම ඒ පුද්ගලයාට මොනව හරි උකහා ගන්නට, මොනව හරි ඉගෙන ගන්නට, එහෙමත් නැත්නම් පුංචි මේ මොන ජීවිතයට පන්නරයක් වෙන්නට එවැනි අභිප්‍රේරණයක් අපිට ලැබුණොත්, මොටිවේෂන් එකක් අපිට ලැබුණොත් අම්මේ තාත්තේ දුවේ පුතේ සුභවාදීව ජීවිතේ දිහා බලන්නට, ඒ වගේම සුභවාදීව හිතන්නට, ආකල්පමය වෙනසක් ඇති කරගන්නට මෙන්න මේක තමයි ස්වාමින් වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපිට ස්වාමින් වහන්සේ බලාපොරොත්තු වෙන්නේ අත් දෙක වැඳගෙන පල්ලියට වෙලා, එහෙමනම් අපේ ප්‍රයර් රූම් එකට වෙලා, ගෙදරට වෙලා බයිබලේ තියාගෙන විතරක් ජීවත් වෙන නෙමෙයි. ඒ අපි කරන යාඥාව අපි බයිබලේ පරිහරණය කරලා, එහෙමනම් දේව වචනේ අහලා මේ හැම දෙයක් තුළම අපි උකහා ගන්න දේ, එහෙමනම් ඒක අපේ ප්‍රායෝගික ජීවිතය තුළ ප්‍රයෝජනයක් ගන්නට තියෙනවා. ඒකෙන් ප්‍රයෝජනයක් ගත්තොත් ඒක ප්‍රයෝජන ගන්න උත්සාහ කරනකොට මොකද වෙන්නේ? ඒක අනිත් කෙනාට දැනෙන්නට පටන් ගන්නවා. ඒක නිසා රත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ අපිට පුළුවන් නම් එහෙමනම් අනිත් අයව එලිවේට් කරන්න, අපේ දිහා බලලා කියලා අනිත් කෙනාට ජීවිතය තුළ නැගී සිටින්නට උදව්වක් වෙනවනම් ඔබේ මගේ ජීවිතය, ඒ ජීවිත පැවැත්ම එහෙමනම් ස්වාමින් වහන්සේ තුළ මහා ප්‍රසන්න අත්දැකීමක් බවට පත් වෙනවා. ඉතින් ඒක නිසා රත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ අපි සුදෝ ස්වාමින් වහන්සේට කියමු, අනේ ස්වාමිනී මම හරි ආසයි අනිත් අයව ජීවත් කරවන ජීවිතයක් බවට පත් වෙන්නට. ඒ වගේ මාව දකිනකොට සුදෝ ස්වාමිනේ අනිත් අයට ඔබ වහන්සේව දකින්නට, අනිත් අය ඔබ වහන්සේගේ ආලෝකයේ ධාරාව අනිත් අයගේ ජීවිතවලට ගලාගෙන යනවට මං හරි ආසයි ස්වාමිනේ. අද දවසේදී මාව අභිෂේක කරන සුදෝ ස්වාමිනේ ඔබ වහන්සේගේ ඒ දැක්ම තුල ස්වාමිනේ මම අත්දකින ඒ බලය, ඔබ වහන්සේ දෙන වරප්‍රසාද තුල, ශුද්ධාත්ම මෙහෙවර තුල ස්වාමිනේ මගේ ජීවිතය මෙහෙව ගන්නට මට අවශ්‍ය කරන වරප්‍රසාද දෙන්න ස්වාමිනේ. ඒ වගේම මට සන්තෝෂ වෙන්න පුළුවන් වේ මගේ ජීවිතේ තව කෙනෙකුට එහෙමනම් පණිවිඩයක් වුණා කියලා. එහෙමනම් රත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ උන්වහන්සේගෙන් අපි උරලා ගම්මු. ස්වාමින් වහන්සේව දකින හැම කෙනාටම උන්වහන්සේව ජීවත් කරවන්නට හිතෙනවා. අන්න ඒ වගේ එහෙමනම් තවත් ජේසු කෙනෙක් වෙන්නට අපිට අවශ්‍ය කරන වරප්‍රසාද අනේ ජේසුනේ අද දවසේදී අපිට දෙන්න. එතකොට අපි ඔබව ජීවත් කරවන්නම් අපේ ජීවිත පැවැත්ම තුළ. ඔබ සියලු දෙනාට ජේසුස් ස්වාමින් වහන්සේගෙන් පිහිටයි.